සුබම සුබ ආදරවන්තින්ගේ දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මගේ අලුව හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මම මොකද්ද මේ දාලා තියෙන අද වීඩියෝ එකේ කියලා. මෙන්න හොඳම වැලන්ටයින් ගිෆ්ට් එක කියලා. රයිට් මම ඔයාලට කියන්නම් ඇයි මම මෙහෙම දැම්මේ කියලා. ඉතින් මේ වීඩියෝ එක ටිකක් දිග වෙයි. නමුත් මේක ඔයාලට ගොඩක්ම ඔයාලගේ YouTube ජීවිතේ වලට ගොඩක්ම වැදගත්ම වෙන හැමදාටම කරගන්න පුළුවන් ලොකු උදව්වක් වෙයි මේක. ඒ නිසා මේක අවසන් වෙනකම් බලන්න. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවොත් ඔයාලට මේකෙන් දැනගන්න පුළුවන් අපි කොහොමද තව කෙනෙකුට මිනිස්සුන්ට ඕන දේවල් ඕන වීඩියෝ එකක් අපි කොහොමද හොයාගන්නේ කියලා මම ඔයාලට මේකෙන් කියලා දෙනවා. ඒ වගේ මේක කරන විදිහ ඒක කොහොමද කරගන්නේ අපි කොහොමද ඒක හොයාගන්නේ කියලා මම ඔයාලට කියලා දෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන් මේ වීඩියෝ එක අවසන් වෙනකන් ඉන්න. මේක උට්ට දිග වේ කරන්න දෙයක් නැහැ. නමුත් එයක් ඉගෙන ගන්න අපිට මුළු ජීවිත කාලෙම channel කරන අයට හැමෝටම ගොඩක් වැදගත් වෙයි. ඒ නිසා අමතක නොකර අලුතෙන් බලන කට්ටිය subscribe කරන්න. මම වැඩි කියන්නේ මගේ වීඩියෝ වල මම subscribe කරන්න කියලා. මොකද මම දැන් ඉල්ලා හිටන subscribe කරන්න. ඉතින් ගොඩක් අය මේක අරන් යන්න පුළුවන් වෙයි. ඉතින් ඇත්තටම ගොඩක් ලොකු වචන වලින් කියන නමුත් මම මේක හරිම සරලව කරන විදිය හැමදේම වලට තේරෙන සිංහලෙන් ලේසියෙන්ම හොඳටම හැමදේම කියලා දෙනවා. ඒ නිසා අවසන් වෙනකම් මේ වීඩියෝ එක බලන්න. ඔය මේක බැලුවා කියලා කවදාවත් නරකක් වෙන්නේ නැහැ. මම හැමදාම අරන් ගාව හොඳ දෙයක්. මම හිතනවා මම දැන් අතර වෙනස් වීඩියෝ දාන්න වල දන්නවා. ඉතින් මම හිතනවා මම ඔයාලට සාධාරණයක් කරන්න නැති කියලා. මම දන්නේ හැමදේම මම ඔයාලට කියලා දුන්නා. ඉතින් තවත් අඩුපාඩු මොන හරි තිබ්බොත් මට කියන්න කමෙන්ට් එකක් දාලා පුළුවන් විදිහට මම උදව් කරනවා. එනිසා මම පටන් ගන්න වීඩියෝ එක ඉතින් කොහොමද කරන්න කියලා. රයිට් අපි එහෙනම් මෙහෙම බලමු. හරි. ඔන්න වීඩියෝ එකට ආවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මැප් එකක් තියෙනවා. හොඳද? ඉතින් ඇත්තට මේ මැප් එකෙන් කියන්නේ ඔයාලට පේනවා ඇති මෙතන මුලින්ම තියෙන වැලන්ටයින්ස් ඩේ කියලා මම උඩින්ම එක දාලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා ශ්‍රී ලංකා. past 12 month. ඊට පස්සේ all categorize. ඊට පස්සේ තියෙනවා web search. හොඳද? හරි මම දැන් ඇත්තට මෙතනින් පෙන්නන්නේ මේ සාමාන්‍ය මේක වැලන්ටයින්ස් ඩේ ගැන අපි සාමාන්‍යයෙන් හෙව්වන් පස්සේ එතෙන්ට අදාළ දත්ත තමයි මෙතනින් පෙන්නන්නේ. හරිද? ඉතින් ඊට පස්සේ මේක අපිට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතන්නේ දැන් වීඩියෝ එකක් හදනවා කියලා ඇත්තටම අපි YouTube කරන කෙනෙක් විදිහට අපිට ඕන වීඩියෝස් දාලා ඇත්තටම YouTube එකේ අපිට views ගන්න බෑ. ඒක තමයි ඇත්ත කතාව. අපි කරන්න ඕන මිනිස්සු ඉල්ලන දේවල්. මිනිස්සු ඉල්ලන දේවල් තියෙනනේ මිනිස්සු බලන්න කැමති දේවල්. මිනිස්සු බලන්න කැමති දේවල් මිනිස්සු හොයලා බලන දේවල් අපි ඇත්තටම දැනගන්න ඕන. ඉතින් ඒක කරන්න පුළුවන් විදිහ තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඒ නිසා මේ ටික අනිවාර්යෙන් බලා ගන්න. මේ තියෙන තවත් එකක් මම උතර ගහලා තියෙනවා වැලන්ටයින්ස් ඩේ කියලා තියෙනවනේ ඔයාලට. ඉතින් මම කලින් වීඩියෝ එකේ පෙන්නුවේ past 12 month එකේ. හරිද? ඔයාලට බලන්න පුළුවන් මැප් එක වෙනස් කරලා past ආපහු ගිහලා බලන්න පුළුවන්. මේ තියෙන්නේ past day ගැන. ඒ කියන්නේ මේ අවසාන දවසේ බලන්න මැප් එක වෙනස් වෙලා තියෙන හැටි අවසාන දවසේ මිනිස්සු මේ කොහොමද සර්ච් කරලා බලන්නේ කියලා. ඉතින් අපිට මේක පුළුවන් වෙබ් එකේ මේ Google කියන හැම එකක්ම Google වෙබ් එකත් එක්කයි YouTube එකත් එක්කයි නැත්නම් Facebook එකත් එක්කයි අපිට ඕන විදිහට වෙනස් කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලා දන්නවද මේ වැලන්ටයින්ස් ඩේ වෙනුවට මම ඉතින් තව එකක් අහලා පෙළුවා දෙවෙනි නිමේ. ඔයාලා දන්න ලංකාවේ යන ප්‍රීමියම් කතාව දෙවෙනි නිමේ. මිනිස්සු ගොඩක් බලන්න කැමති දෙවෙනි නිමේ කියලා. ඉතින් මේ තියෙන දෙවෙනි නිමේ මේ රතු පාටින් පෙන්නන්නේ උඩටම ගිහිල්ලා තියෙන මැප් එකේ. ඒකේ තියෙන රතු පාටින් උඩින් තියෙන්නේ දෙවෙනි නිම past 12 month එකේ කොහොමද මිනිස්සු මැප් එකෙන් සර්ච් කරලා Google හරහා YouTube හරහා සර්ච් කරලා බලද්දි දෙවෙනි නිම තමයි උඩින්ම තියෙන්නේ. හරිත් මම ඔයාලට පෙන්නන්න මැජික් එකක්. ඔන්න බලන්න දැන් මේ අද ඊයේ වෙනකොට past day වෙනකොට දෙවෙනි නිම පහු කරගෙන මේ වැලන්ටයින්ස් කියන එක මම පේන තියෙන නිල් පාටින් තියෙන වැලන්ටයින්ස් රතු පාටින් තියෙන්නේ දෙවෙනි නිම. එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් මමට කරන හැටි අනිවාර්යෙන් හැම එකක්ම මම පෙන්නන්න මේ උදාහරණ වලට කියන්නේ තේරුම් ගන්න ලේසි විදිහට මේ ඔයාලට පේන දැන් නිල් පාටින් තියෙන්නේ වැලන්ටයින් ඩේ එකනේ. ඒ කියන්නේ දෙවෙනි නිමත් පහු කරගෙන වැලන්ටයින්ස් එක තමයි මිනිස්සු දැන් හොයලා බලන්නේ. හරිද? ඒක තමයි මම ඔයාලට තේරුම් කරලා දෙන්න යන්නේ. මේ තියෙන්නේ මේ ඒතර මම තව එකක් ගහලා බලුවා බුකී රස කතා. ඉතින් ඇත්තටම ජනප්‍රිය ලංකාවේ දේවල් දෙකක් තියෙනවානේ. එකක් දෙවෙනි නිම එකක් බුකී රස කතා. ඉතින් මේ තියෙන්නේ බුකී රස කතා ගහුවන් පස්සේ පේන නැති ඔයාලට බුකී රස කතා කියන දේ තියෙන්නේ තැබිලි පාටින් වගේ. ඒක මිනිස්සු බලන්නෙම නැති තරම් බලනවා. නමුත් ඒක සාමාන්‍ය මට්ටමට වැඩි. හරි මම ඔයාලට දැන් කියලා දෙන්නම් කොහොමද එනම් කරන්න කියලා. හරි යමු වීඩියෝ එකට එහෙනම් අපි දැන්. හරි අපි මෙහෙම පටන් ගන්නෙ. අපි යන්න ඕනේ මුලින්ම Google එකට. ඉතින් ඔයාලා Google search bar එක තියෙනවනේ ෆෝන් එකේ. හරි මේක ලේසියෙන්ම කරන්න පුළුවන්. Google search bar එකට යන්න ඕන ෆෝන් එකේ. ඊට මම මේක ටයිප් කරන අකුරු ටික ගහන්න. මුලින්ම ගහන්න TREND trend ඊට පස්සේ dot trends කියලා ගහන්න S අකුර ගොතවන. ඊට පස්සේ dot ඊට පස්සේ google.com හරිද? මේ විදිහට ගහලා සර්ච් කරන්න. රයිට් සර්ච් කරාට පස්සේ ආට මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න ඕන Google මේ දෙවෙනි එක බලන්න.
හරි දෙවෙනි එක මෙන්න මේ විදිහට ටයිප් කරන්න. හරිද? ටච් කරන්න දෙවෙනි එකකින්. දෙවෙනි සර්ච් එක එනවනේ. මේ උඩින්ම තියෙන things with Google කියන එක එනවා. ඊට පස්සේ එනවා Google Trends search කියලා. එනවා අන්න එක මෙන්න විදිහට ටච් කරන්න. හරිද? ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි පෙන්නන ඩිස්ප්ලේ එකක් මේ විදිහට පේනවා ෆෝන් එකේ. හරිද? එතකොට මම කියනවා ඔයාලට කොහොමද කරගන්නේ කියලා. මම ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවා මේ විදිහ. හරි. ඊට පස්සේ මෙහෙම දැන් මෙතන තියෙනවා enter a search term or topic කියලා. හරිද? එතකොට ඔයාලා කරන්න ඕනේ මෙතන අපිට ඕන දේ ටයිප් කරගන්න ඕන. දැන් හිතන්න අපි දැන් මේ දවස්වල යන්නේ වැඩිම වැලන්ටයින් කියලානේ. ඒ මම දැන් ඒක වැලන්ටයින් කියන කොන්න ගහුවන් පස්සේ වැලන්ටයින්ස් ඩේ කියලා මේ වගේ කීවර්ඩ්ස් වගේක් අපිට එනවා. හරිද? මම වැලන්ටයින්ස් ඩේ කියන එකම ගහ ගන්නවා. රයිට් මෙන්න විදිහට සර්ච් කරා වැලන්ටයින්ස් ඩේ කියලා. හරිද? දැන් මෙතන ඔයාලට මම පෙන්නන්නම්. හැමදේම මම ඔයාලට කියලා දෙනවා හරි. මෙතන යටින් දැන් උඩින්ම තියෙනවා වැලන්ටයින්ස් ඩේ කියලා. හරිද? ඊට පස්සේ මෙතන යටින් තියෙනවා යුනයිටඩ් ස්ටේට්ස් කියන එක. අපිට ඒක ටච් කරගන්න. ටච් කරගෙන අපිට ඕන රට මාරු කරන්න පුළුවන් උඩින්ම තියෙනවා country කියලා. ඊට පස්සේ country එක විදිහට අපි ශ්‍රී ලංකාව තෝරගමු. හරිද? ශ්‍රී ලංකාව බලමු. අපි දැන් ලංකාවේ ඉන්නේ. right ශ්‍රී ලංකාව. හරි ශ්‍රී ලංකාව මම නෝනේ ටච් කරා. හරි වලට මේ පේනවාද මම ඉස්සලා කලින් දාපු මැප් එක. එතකොට මේ විදිහට තියෙනවා. ඒ වගේම ආය පාරක් එතන ටච් කරගන්න. ඒක මෙතන දැන් තියෙනවා වලට පේනවාදී කොටස් හතරක් වෙනස් කරන්න තියෙනවා. අපි එකෙන් කැටගරි කියන එක වෙනස් කරන්න ඕනේ නැහැ. අපි මේක වෙනස් කරන්න මුලින්ම තියෙන පීරියඩ් කියලා. හරිද? දැන් පීරියඩ් කියලා වලට පේනවා ඇති පීරියඩ් කියලා තිබ්බන් පස්සේ මේ විදිහට තමයි මැප් එක පෙන්නේ කියන්නේ past 12 month. ඔයාලා පේනවා United States past 12 month කියන එකේ අපි දැන් වෙනස් කරලා සේව් කරේ නැහැ නිසා මේ විදිහට තමයි මැප් එක පේන්නේ. කිසිම සර්ච් එකේ එච්චරම සාර්ථකත්වයක් නැහැ. හරි දැන් ඔන්න අපි රට වෙනස් කරාට පස්සේ දැන් රට වෙනස් කරනවා ආයෙත්. මේක හැමදේම වට ලේසියම තේරුම් ගන්න පුළුවන් විදිහට කියලා දෙන්න වෙන නිසා චුට්ටක් වෙලාව යනවා. ඉතින් ගණන් ගන්න එපා. නමුත් එකපාරක් බලුවොත් ඔයාලට ඔයාලා දාන හැම වීඩියෝ එකක්ම සාර්ථක කරගන්න පුළුවන් විදිහට තමයි මේ කියලා දෙන්න යන්නේ. රයිට්. ඊට පස්සේ වෙනස් කරගන්න ඔයාලා මේ 12 month කියන එක දාගන්න past day හරි past 7 days හරි. මම past 7 days දාගන්නම්. ඒ කියන්නේ මේ සාමාන්‍යයෙන් දවස් 7ක් විතර කාලයක් නේ ඔයාලට පේනවා. දැන් මෙතන මැප් එක වෙනස් වුණා. දැන් සර්ච් එකලා වැඩි වෙලා ඉන්ටෙන්ඩ් වැඩි වෙලා දැන් උඩටම ගිහින් තියෙනවා. රයිට්. ඊට පස්සේ මෙතනින් ආයෙ වෙනස් කරගන්න ඕන. මේ Google property කියන එක දැන් සර්ච් කරලා දිනා අපි එක දාගමු YouTube එකට. අපි දැන් YouTube නේ කරන්නේ. රයිට් ඔන්න YouTube එකට දාගත්තා. දැන් ඔයාලට පේනවාද කොච්චර සර්ච් කරලා බලනවද කියලා YouTube එක හරහා මේ වැලන්ටයින්ස් ඩේ එක ගැන. ඔන්න මම දැන් මෙතන ශ්‍රී ලංකාව දැන් මෙතන මැප් එක පෙන්නනවා නිල් පාටින්. ඔයාලට පේනදී මොන ප්‍රදේශ වලින්ද මේගොල්ලෝ සර්ච් කරලා බලන්නේ කියලා North Central Province, සබරගමු Province, Central Province, Northern Province, Western Province කියලා තවත් ගොඩක් දේවල් අපිට බලා ගන්න පුළුවන්. කොයි වගේ පැති වලින්ද වැඩිපුරම සර්ච් කරන්න කියලා. ඊට පස්සේ යටින් ඔයාලට තව යටට ගියාම පස්සේ related topics කියලා තියෙනවා. ඊට පස්සේ දැන් ආයෙ දාලා තියෙනවා මෙතන related queries. ඒ කියන්නේ ඒකට සාමාන්‍ය ඒකට අදාළ වගේම ඒකට ළඟින් යන තව සර්ච් කරලා බලන්න happy valentines day කියලා දාලා තියෙනවා. valentine day status, ඊතර valentines wishes, love songs, valentine day songs කියලා ඔන්න දේවල් දාලා තියෙනවා. right. මේක වලට තේරුම් ගන්න දෙයක් කිව්වේ දැන් ඔයාලා දන්න හැමදේම වෙනස් කරගන්න කොහොමද කියලා. දැන් ඔයාලා හිතන්නේ දැන් වැලන්ටයින් ඩේ එක දවස් 7ක් යනකොට ඉවරලා යනවා. ඊට පස්සේ වීඩියෝ එකක් කරන්න ඕනේ අපි වෙන මොනවා හරි වීඩියෝ. ඉතින් ඔයාලට මෙතනින් කැමති ඕනම එකක් හොයාලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔන්න දැන් කම්පෙයාර් මේ දවල් පේනවනේ දැන් ධන ලකුණක් එක කම්පෙයාර් කියලා තියෙනවා. හරි මම දැන් කම්පෙයාර් කියලා ගහලා බලන්නම් මේකේ දෙවෙනි නිම. ලංකාවේ සාමාන්‍ය දෙවෙනි නිමනේ. මම දැන් දෙවෙනි නිම කියලා ගහලා බලුවාට පස්සේ ඔයාලට පේන්නේ නැති මම දැන් දාපු මේක තියෙනවා දෙවෙනි නිම. හරිද? ඔන්න දැන් දෙවෙනි නිම එල්ල තියෙනවා උඩින්ම past 7 days කියන එක. අව past 7 days කියන අපි past day කියලා දාගමු. ඔන්න දැන් past day කියවන් පස්සේ ඔයාලට පේනවා ඇති දෙවෙනි නිම කියන එක past day කියන එක. ඒක search එක බහගෙන තමයි යන්නේ. හරිද? ඉතින් ඒ විදිහට ඔයාලා වෙනස් කරන්න පුළුවන්. මෙතනින් Google කියන එක YouTube එකට වෙනස් කරන්න පුළුවන්. නැත්නම් Google shopping, web search, image search ඒ වගේ ඕන දෙයක් අපිට search කරලා ඔයාලට දාන වීඩියෝ එකට අදාළ ඕනම දෙයක් අපිට හොයා බලන්න පුළුවන්. මේක දැන් ඔන්න ඊට පස්සේ අපි වෙන එකක් ගහලා බලමු. ඊට පස්සේ add comparison කියලා එකක් ගහලා බලමු. ඔන්න කැම හදන කෙනෙක් ඉන්නවනේ වෙන වීඩියෝස් කරන කෙනෙක් ඉන්නවනේ අපිට ගහලා බලන්න පුළුවන්. how to cook biryani. හරි cook biryani කියලා ඔන්න ගහලා බලුවා. බලමු අපි ඒක කොහොමද මිනිස්සු හොයලා බලන්නේ කියලා. මම බලන්න ඒක එච්චරම නෑ. ඒක තමිලි පාටින් තමයි පෙන්වන්නේ. ඔයාලට පේනවාද මේ තමිලි පාට තිතක් දැන් මේ තිතක් තියෙනවනේ වැලන්ටයින්ස් ඩේ එකේ තියෙන නිල් පාට තිතක්.
දෙවෙනි ඉනිමේ තියෙන රතු පාට තිතක්. ඒතර අනිත් එකේ how to cook biryani කියන එකේ තියෙන්නේ කහ පාට හුරු තැඹිලි පාටගේ තිතක්. ඒතර ඔයාලට පේන නැති මෙතන මැප් එකේ ඒ ගැන කවුරුත් එච්චරම ඉන්ට්‍රස්ට් එකක් නැහැ. ඒ කියන්නේ හේවිල්ලා බැලිලක් නැහැ. මෙතන පේනවා මේ දෙවෙනි ඉනිමයි මේ දෙවෙනි ඉනිම එක තමයි වැඩිපුර මෙතන පෙන්වන්නේ දැන් මෙතන. ඒ මොකද මේ past 7 days එකේ අපි past day එකට දාලා බලමු. past hour එකට නැත්නම් past day එකට දාලා බලමු. හරියට past day එකට දැම්මට පස්සේ දෙවෙනි ඉනිම එක ගිහිල්ලා පල්ලයට යනවා. මෙතන ඔයාලට පේනවා Valentine's Day එක දෙවෙනි ඉනිම how to cook කියන එකේ සර්ච් කරලා බලන විදිහවල් පෙන්නනවා. මේ තියෙන මේ වගේ දේවල් මැප් එකෙන්. ඉතින් ඔයාලට ඒතර තේරුම් ගන්න පුළුවන් මොනවා හරි වීඩියෝ එකක් කරනවා නම් ඔයාලට මෙතනින් සර්ච් කරලා බලලා ඔයාලට අදාළ ඒකගේ මිනිස්සු හොයනවාද මිනිස්සු බලනවාද ඒ මිනිස්සු ඉල්ලන වීඩියෝ එකක්ද කියලා අපිට හොයාගන්න පුළුවන්. මම හිතන්නේ හොඳටම තේරෙන්නේ නැති මොනවා හරි තේරුන්නේ නැත්නම් මට මැසේජ් එකක් කමෙන්ට් එකක් දාලා අහන්න. මම නම් තේරෙන්නේ නැතර නම් මම හිතන්නේ හැමෝටම තේරෙන්නේ නැති. ඉතින් මේ විදිහට ඉස්සරහට බලලා ඔයාලා හොයලා හිටන් හොඳ වීඩියෝස් කරන්න. මිනිස්සු ඉල්ලන වීඩියෝස් දාන්න. ඇත්තට මිනිස්සු ඉල්ලන වීඩියෝස් දාන්න කියන්නේ YouTube කියන්නේ views තමයි. ඉතින් මොකද ගොඩක් අය දැන් ටයිම් හදාගන්න යනවා. ඉතින් මමත් උන ටයිම් හදාගන්න කැමතියි. නමුත් ටයිම් හදාගන්න ගියාට පස්සේ අපිට views ටික අඩු වෙලා යනවා. ඉතින් views අඩු වුණොත් ඇත්තටම තේරුමක් නෑ අපි මොනිටයිස් කරගත්තා කියලා. අපේ views ටික අපි බහැලා නම් මාසෙට තියෙන views 1500 2000 නම් මොනිටයිස් කරලා තේරුමක් නෑ. හරි එහෙනම් ඒක ගැන කතා කරන්න ඕනේ නෑ. මම මේක කියා දුන්නා ඔයාලට. තේරෙන දේ ඇත්තටම අපෝ වහන්න කමෙන්ට් එකක් දාලා එහෙනම් හැමෝටම ජය වේවා. තෙරුවන් සරණයි. පරිස්සමින් ඉන්න සුබම සුබ ආදරවන්තගේ දිනයක් වේවා ඔයාලා හැමෝටම.